මාධවී ප්ලාන්ට් නර්සරි වෙතින් මං ඔයාට අද පැකේජ් තුනක් දෙන්න තීරණය කරා. ඒ පැකේජ් තුනේ පළවෙනි පැකේජ් එක විදිහට මේ ලස්සන ඉන්ඩෝර් ප්ලාන්ට් එක, මේක පුංචි කටු ගතියක් තියෙන ප්ලාන්ට් එකක්. ඒ ප්ලාන්ට් එකයි මේ සැන්ඩ්‍රියානා ගෝල්ඩ් කියන ප්ලාන්ට් එක. ඒකෙන් ප්ලාන්ට් තියෙනවා 1 2 5 6ක් විතර තියෙනවා. ඒ ප්ලාන්ට් එකයි. ඊට පස්සේ මේ රෝස පාට සිංගෝනියම් එක, මේ සිංගෝනියම් එකයි. ඊට පස්සේ මේ තියෙන්නේ මේකත් ඉන්ඩෝර් ප්ලාන්ට් එකක්. මේක ඉක්මනට පඳුරු ගහන ශාකයක්. ඒකයි. ඊට පස්සේ ඇග්ලොනිමා එකක් තියෙනවා. ඇග්ලොනිමා එක කොළ පාට පත්‍රයේ වටේ රෝස පාටින් දාරයක් ගියපු එකක්. ඊළඟට තියෙන්නේ මෙන්න මේ ලස්සන සිංගෝනියම් එක. ඔයාලට පේනවා ඇති හරිම ලස්සනයි. වෙරිගේටඩ් වෙච්ච ලස්සන සිංගෝනියම් එකක්. මෙතන ප්ලාන්ට් 6ක් තියෙනවා. මේ ප්ලාන්ට් 6ම ඔයාලට රුපියල් 1300ක මුදලට ලබා ගන්න පුළුවන්. මේ තියෙන දෙවෙනි පැකේජ් එක විදියට පළවෙනියෙන්ම තියෙන ඇග්ලෝනිමා එකක්, රතු පාටයි ඊට රෝස පාට කොළ පාට මිශ්‍ර එකක්. දෙවෙනියට තියෙන කැලතියා එකක්, සුදු පාට කොළ නෑ, කහ පාට කොළ පාට මිශ්‍ර. ඊට පස්සේ මේ ලස්සන ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් තියෙනවා, අලු පාට කොළ පාට මිශ්‍ර වෙච්ච එකක්. බලන්න ඒක හරිම ලස්සනයි. ඊට පස්සේ රෝස පාට සිංගෝනියම් එකක් තියෙනවා. ඒකයි. ඊට පස්සේ මේක ඉන්ඩෝර් ප්ලාන්ට් එකක්, ලස්සන මලක් පිපෙන කහ පාට කොළ පාට වෙරිගේටඩ් වෙච්ච ලස්සන ඉන්ඩෝර් ප්ලාන්ට් එකක්. ඊට පස්සේ සැන්ඩ්‍රියානා මේක සැන්ඩ්‍රියානා එකේ තව පොට් එකක් තියෙනවා. පොට් එකේ පැදුරු පැළ හතරක් තියෙනවා. මේ පැළ හතරයි. මෙතන තියෙනවා ඔයාලට ප්ලාන්ට් වර්ග හයක්. මේ ප්ලාන්ට් හයම 1600ක මුදලට ලබා ගන්න පුළුවන්. මේ තියෙන ඔයාලට තුන්වෙනි පැකේජ් එක විදියට හම්බෙන පැළ ටික. පළවෙනියෙන්ම තියෙන්නේ මේ වගේ ලස්සන අන්නාසි වගේ ශාකයක් රෝස පාට කටු සහිත එකක්. ඊළඟට සෙන්සවේරියා එකක් තියෙනවා මේක වගේ දුඹුරු පාට අලු පාට පුල්ලි තියෙන ලස්සන සෙන්සවේරියා එකක්. තව සෙන්සවේරියා එකක් තියෙනවා වටේ කොළ පාට ලයින් මේ දුඹුරු පාට ලයින් එක ගියපු කොළ පාට සෙන්සවේරියා එක. ඊළඟට මේ වගේ හැන්ගින් පොට් එකකට දාගන්න පුළුවන් ලස්සන එල්ලෙන වැලක් වගේ ශාකයක් තියෙනවා. ඊළඟට මේ කැලතියා එකක්, මේක කමාන්ඩෝ එක, ඒකෙනුත් පැලයක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා කහ පාට පිලෝ එකක්. මේක කට් කරන්නත් පුළුවන් ලස්සන පිලෝ එකක්, කහ පාට එකක්. ඊළඟට තියෙනවා මේ ලස්සන ඉන්ඩෝර් ප්ලාන්ට් එක බලන්න. හරිම ලස්සනයි. අඩියක විතර ආසන්න පැලයක්. ඒකයි. එතකොට මෙතන තියෙනවා පැළ වර්ග හතක්. ඒ හතම ඔයාලට 1600ක මුදලට ලබා ගන්න පුළුවන්. ඉතින් අද මං පැකේජ් තුනක් අරගෙන ආවා. කැමති කෙනෙක් ඉන්නවා නම් පැකේජ් එකේ නම්බර් එක කියලා ඉල්ලන්න. ඔයාලා සියලු දෙනාට සුබ දවසක්.